හයි අයිබුවන් අද අපි කොහොමද මේ විදිහට TikTok වීඩියෝ එකක් හදන්න කියලා දෙනවා. මේ විදිහට වීඩියෝ එකට අවශ්‍ය ටෙම්ප්ලේට් එක මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන එකෙන් ඔයගොල්ලන්ට මේකෙන් යන්න පුළුවන්. මෙතන use template ගැව්වට පස්සේ මේ විදිහට අපේ gallery එකට ගිහිල්ලා අපිට අවශ්‍ය ෆොටෝ එක select කරගන්න වෙනවා. මේකෙන් අපිට අවශ්‍ය ෆොටෝ එක select කරලා select කරාම export කියලා ඉන්ටර්ෆේස් එකකට යනවා. අපි ඉන්ටර්ෆේස් එකේ export without watermark එක select කරාට පස්සේ අපේ ෆයිල් එක හරියට අර වීඩියෝ එක විදියට මේ export වෙලා එනවා. මේක 100 complete වුණාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එක ඔයගොල්ලෝගේ ෆෝන් එකේ save වෙනවා. ඒක ඔයගොල්ලෝගේ TikTok එකේ upload කරන්න පුළුවන්.